स्वाधीन संस्कृति करना अरे आस्था अर्जुन दादा पास्टर ध्यान लगा बोल रहे एक और साक्षी आमेन आमेन ध्यान ने मैं बिना अवस्था स्वामी मान सही बात है मैं डॉक्टर है ना आप कहने मान से एक वचन या सब वचन या किसी का किस पे न तो वहां से अर्पण कर दे इष्ट करण स्वामी वहां से निश्चल असाद दारने करण हृदय ध्यान पात कर गन्ना ये असन्नंद ऐसी में खान देन के ना इस पांच के नाम ही मिल रहा आमेन अभी पहला वो निशाय होते अनस्पाय दाय
पावल तुम्हां ये अतीन एथेंस के नगर ये नमस्कार कर कुछ नहीं कहेंगे ये सिद्धा स्थान नरम बिठा एक तरह स्थान है जैक का नानुना देवी करने को तैयार है ये भी नहीं ऐसी पूजा सुने हालिया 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 नानुना ना देविया मुलू महा देश में श्रीलंका बहुत है नानुना देवी करने को ये नानुना देविया अनुनागान ने कहा मेरा ते किसी में साम्य समाधान या सहन्य सहनशीलता सब लोग तक अच्छा नहीं नया किलोमीटर तो प्रकाश करना है आमिन ये नाम ने देने यार अगर अभी तक प्रकाश में लाते हैं ना हालेलुया हालेलुया पावल तुम्हारे क्यों ना उम्बला नुमला नोदरना कमी नमस्कार करना ये देय ये देवियाँ बांध से मामा नुमला ने प्रकाश कर आमिन मास्टर हालेलुया लोग याद है ये दिशियाँ लेते मैं हूँ देवियाँ बांध से लोग या मैं शिरु दे मैं वो देवियाँ बांध से स्वर के टाट पुलो टाट स्वामी वसित न से क्या अतिन मा हाथने लाते माधिका वाले अपनतन देवस्थान वाला उन्नवान से न है हरी दर एक तरह युगे का ममत और वाके आग मटल दी आग में अली क्या ली सिंगल इंगेन होना पाली खानवा पड़ा है चर्च फिल्ड बड़ा बात क्या है ये तो साधुदा है ना सिंधुराज सिकुराज है ना मट्ट पाली पाहों कटे आना तीबुना ये पाली साधुदा इन्फ्रेंड जीसस हम बात क्यों हैं अंगार वाला सेंट एंथनी बजाजा ऑल सेंस बोरेल राजपंडा फैटिमा मर्दान सिकुराला फिलिप नेर के ना कोपे लासन लिया था मेरा हाला नतिया तेरुंगा ने अभी हरी में आग बटा लड़ी से तो काफ़ी हिटिया मामा उपदेश लेबे कैथोलिक पावले मामा जाने क्या नहीं दिया मगे प्यार फायर मास्टर අනිවාර්යයෙන්ම කාර්යයකට මාව දැම්මා මට කියන්න සිද්ධු කියන්න බැරි පුළුවන් වුණත් බැරි වුණත් මාව ක්වොලිෆයි මාව කොහොමාරි ඒ ඉරිදා පූජාවේ අනිත් අවස්ථාවල්දී තාමත්ම ලැබිව ජෝලිතව ආයි නෑ බලපුවාම මෙතන උඩ හේලෝ බලලා මං එකතර අඩුව මට මයි ඉතින් කොහොම ඉන්නකොට स्वामी नाम से आप इतना काम अपने काम का कर ला अपने आशीर्वाद कर ला कोई भी दिया ना वो मटे खावटा आपका थोड़ा बहुत फिर तो कुछ नया तमान गरार जाएगा इको तूने भाली है क्या तमान कहाँ रखते हैं ना हालिया आ तेरे में कहाँ ना गरार जाएगा तो गिया भाली है ना तमान गरार जाएगा इको तूने भाली है क्या තමා දෙවියන් වහන්සේගේ දඩුවක් වෙන්නේ නැහැ කියන එක තේරුම් ගන්න මට උවක් කරගන්න. හරි? මම නමුත් එකක් ඇදහැව්වා. නැත්ත. මාසික සහ පාස්කුව කියලා මේ උත්සව ගැන තමන් ගොල් ලකුණ ගැන මගේ ලොකු විශ්වාසයක් තිබුණා. මම දැනගත්ත මේක ලොකු ඇත්තක් තියෙනවා. නමුත් කොහොම හරි මට ඕකට संबंध रहना मुझे खरी बात है करती ना चारित्रान पूर्व महा दुखु संबंध से मैं दुःख वाला कार्य अभी ये बस ऐसा हुआ खातोली का क्रम अभी है ना eating drinking people उनका दिल नहीं बासा नहीं मेरे को दान नहीं खाने को नहीं सुनने को नहीं ला अभी इतना है दाने खातोली का विंडो ने क्या दाने अरे ना eating drinking क्या ने कहा तो बोलो दाने दे देवल मैं क्या ने एक अभी तो අපිට මංගල්‍යයක් ඕනේ නෑ අපිට අවශ්‍ය මංගල්‍ය තිබුණත් නැතත් කතෝලිකාය අපි කොහොම හරි ඒක අවස්ථාවක් හදාගන්න ආමෙන් හරි එන්නේ මේ යුගයක තමයි ස්වාමීන් මට උගා ආදරය කරලා මම දන්නේ නෑ මම අත් වශයෙන්ම දන්නේ නෑ කොච්චර උන්වහන්සේ මට කටුකපා කළාද කියලා
मटे हुंद अवलकट माव संबंध करा विवाहय एक मटे लभिच्च लोकुम भाग्यय किला मा सलकना स्वामी वहन्से अत्तवश मट दुन्ना लोकुम आशीर्वादय दायदे किला मा विश्वास करनवा लौकिक मट ने ए अत्तर स्वामी वहन्से भगवद्दयक मट करा माव दन हौल वेला ई मुकद वेन्ने इलगट हौल वेला इलगट दारु पाउल ඇති කරගන්න. අර විදි දනවා. බැඳලා අවුරුද්දයි මාස ගානයි. ස්වාමීන් වහන්සේ කිව්වා ආ යන්න නැදකට. වැවුණත් උනේ ගැනත් උනේ. මම තීරණයක් ගත්තා කමන්නේ අපි කොහොම හරි මේ අවස්ථාව අතාරින්න අපි යනවා. අපි කියන්නේ මම මට විතරයි අවස්ථාව තිබුණේ. මම ගියා. ये दा मामा ये राते मैंने पहले देखो इस थाने बहुत देवल मंगतोर वाली लास्टर कर दूँगा क्या देख मारने को दिया भालुआ गनुना मटे जीवित नहीं करने मामा बैलुआ सौम्नी मटे अनिश फ्लाइट के जरिए मंग यान दो धन्य में काम है बैचलर्स और दूसरी क्या जाना ये बैचलर्स कॉर्डर्स ये कैंट्रीट कल्चर शॉप यानि अमूतुमा वातावरण है कि साली थी वो मगे अल्लाह अमरेइन में विदेशी इंडिया ये को लो हरी ये मामा क्या मगे इटिंग ड्रिंकिंग करती है मटकी वो मचान काम लेट्स गो फॉर अ ड्रिंक यू विल फॉरगेट ऑल दिस हरी मशो मुझे खराबी करे ड्रिंक्स ना ये बात काम लगता है मंगे ने कहा ये मत නමුත් thank you නා ඔබ සපේන මේ මම කිව්වා හරි හරි අපි මුණාරි කරමු කියලා නමුත් මගේ හිත ඇතුලේ කියනවා මේ දින අන්තකාරයක් නැත්තම් මේ දින පාරුව ඔබට හරියන්නේ නැහැ කියලා මගේ ඇතුලේ මොකද ඉන්නකොට මට අපිට බයිබල් එක දැන් මම ස්වාමීන් වහන්සේගේ ආන මොකද්ද ස්වාමීන් මගේ ජීවිතයේ අරගෙන මගේ කවුරුද මම මේ තන ස්වාමීන් වහන්සේ දේව වචනය දැන් දේව වචනය මාගෙන යම් යම් දේවල් මට පෙන්වන්න කරන්න ගත්තා. ඒ අතරතුර ඒ විදේශිකය නෙවෙයි ඉන්දියානු එන්නත්නම් ෆිලිපීන කට්ටිය මාව මිනිච්ච ප්‍රාමීටිස් කියලා ජීවිතේටම ප්‍රාමීට් නේ ගියා. මේ අවස්ථාවේදී ඒ අය ස්වාමීන් වහන්සේගේ ප්‍රකාශ කළා. මම තේරුම් ගත්තා ස්වාමීන් වහන්සේ මාව මෙතනට තනි කළේ මෙන්න මේ කොටසෙන්. හාලෙලූයා මේකෙන් අද මුමැත්තේ ඉන්න සහෝදරේ 13 ජූලයි මාසේ 13 අපි ස්ථාරා ස්ථානකට ගියා ස්පීඩ් රෝම් කියලා කොහේ දින බත්තර මුල්ල ඒක රේසින් ට්‍රැක් එකක් ඒක යන්නේ රේස් අපි මුකද රේස් දාන්න කිනේ අවපීව හිතා ගන්න බැරි විදියට එක්තරා සවසක 13 වෙනි සුක්‍රාදා සවස හතක පමණ යම් කිසි වැඩසටහනකට මාවයි මේ සහෝදරයාවයි එකට ඉන්දුවා ඉන්දලා එයායි මායි අපි පළවෙනි සැරේ දැක්කේ එයා මට යාවි අතුලා තියෙන පොඩක් දෙන්නුම් කරනවා මට ආත්මයන් මාන්නේ කෙලින්ම එක්ස්ප්‍රස් කෝච්චිය වගේ ගලාගෙන යන්න සැලස්වා මං දන් මම දන්නේ වැඩසටහන වැඩි මම ඒ සහෝදරයාට මගේ ගැලවීමයි අත්දැකීමයි මොකද්ද මේ වෙන්නේ එයාගේ ගැලවීමයි කොහොම ගැනම කතා කරනවා දැන් ඒ අතරතුර ඒ සම්දර්ශනේ එතන මොනවද වුණේ කියලා කියනවා නම් සිරස අධ්‍යක්ෂක ප්‍රියන්ත එයා මේ සාක්ෂිය තව ලොකු ව්‍යාපාරිකයෙක් जनशक्तिया වහන්සේ ක්‍රියා කරමින් සිටිනවා අපි දකින්නවා එක එක කෙනා ස්වාමීන් වහන්සේගේ නාමයේ ඔසවනකොට මෙහෙන් මම තව කෙනෙක්ගේ ජීවිතයට ආලෝකයක් දෙනවා හාලෙලුයා ස්වාමීන් වහන්සේ ක්‍රියා
ඒ සහෝදරයාට ඔබ මට සම්බන්ධ කරලා දුන්නා ඒ ජේම්ස් ෆින්ලේ චාමන් යා තමයි මෙතන ප්‍රධානව කටයුතු කළේ ඒ චාමන් මට පස්සේ කිව්වේ මම දන්නේ මේ පුද්ගලයා මට එදා හවස කතා කළා මම එයාගේ දුක් අරෝණා මට කිව්වා වෙන්න ඇති නමුත් මම එයාට එකයි කිව්වේ ඔයා නමස්කාර කරන තැනක් හොයාගන්න පාස්ටර් නිහතු වගේ පළමෙන් ජේසුස් වහන්සේ මහන්සේගේ ධර්මශිකමයි සොයන්නේ එහෙම කියලා තමයි ස්වාමීන් වහන්සේ අපිට නැතිකට ඉඳගන්නේ ඒකේ ප්‍රතිපලයක් වශයෙන් අද ඔහු මේ සභාවට ඇලුවා ඒ පවුල පිටින් මෙන්දක පොරොන්දු වුණා ස්වාමීන් වහන්සේගේ ක්‍රියා මොන තරම් විශ්මයජනකද ආශ්චර්යමත්ද මේකට අපි නැති වෙනකොට අත්දැකෙන ප්‍රීතිය වෙන කොහෙන්වත් ගන්න බැහැ අරිදීනියන් දෙන්නින් වලින් මේ කතාවත් මේ දසම අරුතල් රේඩියෝක සන්තෝෂයක් එන්නේ නැහැ කියලා මම කියන්නවා මම කියන්නේ මෙච්චරයි ඒ නානුනන දෙවියන් ගැන පවුල්තුමා කතා කළා මම කිව්වා මගේ කතන්දරේ මම පටන් ගත්තා මම කොහොමද ස්වාමීන් වහන්සේගේ දේව රාජ්‍යයට ආවේ ඒ වගේම ඔබ හැම කෙනෙකුටම ඒ සාක්ෂිය දෙන්නම ඕනේ දිව්‍ය යුතුයමයි ඔබ සමටම මේ දවස මේ අලංකාර දවස ගැන සාක්ෂි දරන්නට පුළුවන් වෙන්න ඕනේ එහෙම නොවුණා කෙනෙක් ඉන්නවා නම් ඒ ගැන පාලකතුමාට දන්වන්න ඕනේ අයි ඒ සාක්ෂිය නැහැ ඒක හදිසි urgent මේ දැන් කල් දාන්න බැරි වැඩක් ආ මට මතකයි පාස්ටර් සල්ලි කිව්වා be serious මම තාමයි සිංහල වචන ගන්න බැරි ගියා මම මට බැරි කරගේ ඩික්ෂනරි මට මම හිතන්නේ be serious එන්න වැඩි වචනයක් නැහැ සිංහලට තාන්න බැහැ be serious කියන්නේ මේ කොහොම හරි ඒ ගැන කල් දෙතවා වහාම ක්‍රියා මේ දැන්ම ක්‍රියා කරන්න හරි අපි යනවා තව දේව වචනේ දේව පදයකට ගීතාවලිය 129 මෙන්න දෙවියන් වහන්සේ මට පැවසු දෙය එදා මාව තැන් කළා ගීතාවලිය 129 හalleluya ඕයිදා ඒ අන්ධකාර තාමරේ තනියම ඉන්නකොට මොකක්ද වඩ හම්බුනේ කියන්නේ කවුරුද 139 පළවෙනි පදයෙන් නම් කියන්න මෙන්න මට කතා කරපු වචනේ සුති ස්වාමී ඔබ මා විමසා බලා දැනගත්සේක ඔබ මාගේ හිදීමද නැගිටීමද දන්වාසේක දුරදීම මාගේ සිතුවිල්ල ඔබට තේරෙයි ඔබ මාගේ ගමනක් සයනයක් විමසා බලනසේක මාගේ සියලු මාර්ග දැනගෙන සිටිනසේක මග්නිසාර ස්වාමී ඔබ මුළුමනින්ම නොදන්නා වූ කිසි වචනයක් මාගේ දිවේ නැත්තේය ආමෙන් කොහොමද ඉන්නේ නැත්තේ මට අද විල මං තනි වෙලා මොන කර කියලා ගන්න දෙයක් නැතුව මගේ ඇතුළාන්තය ගැන මම අන්තිමටම කලකිරුණා ඒ කියන්නේ කොහොම අධෛර්යපත් වෙලා මම මොකද මේ ස්ථානේ කරන්නේ ඇයි මාව මේ තනි වුනේ ඉන්නකොට මෙන්න ගීතාවලිය 139 මට කතා කරනවා ස්වාමීන් වහන්සේගේ වචනෙන් මාව විමසලා මාගෙන උන්වහන්සේ දන්නවා කියලා. මගේ හිදීමද නැගිටීමද උන්වහන්සේ දන්නවා කියලා. හරි? මාගේ සිතුවිලි දුර සිටම දන්නවා කියලා. උතර මාගෙන කිසි දෙයක් නොදන්න දෙයක් නෑ. හාලෙලියා. ඉතින් මං මට ඒකෙන් ලොකු පොඩි කෙටික් ගියා ගාවට ඇවිල්ලා. අර අර තිබිච්ච මගේ ડિප්‍රෙෂන් එක එහෙම නැත්නම් ආතතිය. හරි. අසමතිය. ආතතිය අසහනය පීඩාව නිර්වින්දනය අසහනය ඔය උත්තර මගේ ඉංග්‍රීසි වල සමාවෙන්න ඕනේ මොකක්ද කරි මට එච්ච දේ මට කියලා ගන්න දෙන්න නමුත් ඒක පිළිතුර හම්බුණා හරි හරි ආ ගීතාවලිය 139 හරි කොහොම යනකොට ගීතාවලිය 139 දී මම දැනගත්තා ඇත්තට මාව මෙහාට ආවේ අහම්බෙන් නෙවෙයි කියලා. අද කීිනේ පිළිගන්නවද? ඔබ මෙතන ඇවිල්ලා ඉන්නේ අහම්බෙන් නෙවෙයි. ඕ! ආශි! හෝලි! අහම්බෙන් ආවයි කියන යම්තරම් සැකයක් පිළිගන්නේ කෙනා ඉදිරියට අද ආ, thank you. ඉන්නවා.
मनुष्य जाति वासस्थान सीमा नियम जीवित ममाई मगे भार्य जीवित लव अट फस्ट आम गीत अरे मंगीत मे अपना मे कुमार लव कर लव कर जीवित दुमार दिन
उन्वे කැමරට පසු නෑ කැමරට පසු කැලිම්ම දෙයි
කර්මයන්ට පොගලස් අයිති නොමැතිව පොගලස් සුද්ධ කරන්න කියලා නැග්ගා නැගලා එහෙන් ගිහින් අපේ දික්කේ නැගලා පොගලස් උට කපලා පාටසේ පොදක් මම නැගිටියේ පොගලස් කියන කපල තිබ්බහම මං මඩමත මං අහනවා වයිෆ් මට කියනවා බලන්න ඔබ නැගින්න එපා අරිස්සම් වෙන්න මම කියන්නේ නැතිද වයිෆ් පොගලස් එකේ මම කපල මෙහෙම ගියා සිරප්පු යන්න කවුල මෙතනට වෙනකම් පොගලස් අතට හිරු දැන් මට කෑ ගැහුණා නම් මට කෑ ගන්න බෑ මොකද කෑ කිව්වා වෙන්න බෑ මට කෑ ගන්න බෑ නමුත් මට කියුණා ජීසස් දැන් මේක හිර වෙලා මට බෑ එන්න කලින් බෑ මම සතුට නෑ හැමෝම දැනගත්ත මොන වෙලා කියලා බෑ එන්න කලින් තමයි ගන්න ඕනේ ගන්න විදියක් නැමෙ හිර වෙලා සිමෙන්ති පොගලස් කියන්නේ ඔයගොල්ලන් දන්නවනේ වාස්ත නිහල වෙන දන්නාද කියලා මේක ගන්න බලන්න බෑ නමුත් දැන් ඒ අරිපාර ඇදුනා ඇහුණා මං තංගල ඇද්දා මේ ඇත්ත මම කොහොමද කියලා මේක ඇත්තම මම දැන් බලවදිනස තාසි අපේ ගැලලයිනේ නෝ මගේ සිංසහනොත් නෑ අරසහනොත් නෑ මේසහනොත් නෑ මම ෆුල් නෝම පිටා ආ බොස්පා මොකද බොස්තර ලක්ද ඉතින් දෙවියන් මේ හරියන්නේ නැහැ මොකද මේ හලනවා මම ඒ මොකක් හරි ගැටගහගෙන අපි එදා මොකද ලක්ෂණය කියලා එදා ගියා හලවින්දි ඩොක්ටර් ඇමරියා ඩොක්ටර් කිව්වා ඔයා දවස් ගානක් යනකම් ඔයා මෙතන ඔයා යන්න බෑ එහෙම යන්න බෑ මම කකුල ඉදිමිලා මුළු කේස් එක මම ඒ ඩායි නම් ආයේ දැන් වුණා ආදම් ඒව නෝවා ජෝසප් හරිද ටික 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 ආයේ ආනම Hallelujah. Mom mase marakiwa. Second chance. Second chance. Mom paid to mama sak. Mom the swami. Aye second chance nime mama mata mena mena mona chance ada ba. Mama nam kohan se daaya yanne kiyala. Edaayen passe aho dalu. Mata meke da sakshi kiyanna mama passe. Deva premi wage mulu ubanna gena aap me passe. හල්ලියා ඔන්න බලන්න අද තමයි මම මේක මම මේක කියලා දෙති මෙන්න නමුත් අද මේ සාක්ෂිය ලස්සන ගැලපෙන මේ වෙනකොට මම අදයි අපි හවුල අදයි කියවෙලා සිස්ටර්ලා එනවා ඉතින් මම කියන්නේ මොකද කියන්නේ වැල් ලෝඩ් එක පිටින් මෙනවා හරි ලයිට් අපි ප්‍රයම් මීටින් දින සම්මාන්සේ බලද්ද සම්මාගේ පවුලට ඒක ආශිර්වාද කළා අදටත් මට ඒ ණය ගිවා ගන්න බැ ඔය සම්මාන්සේ ණය ගිවා ඒ තුලින් අපි ගොඩාවා ගොඩ ඇවිල්ලා අපි බලමු ස්වාමීන් වහන්සේ ඇයි අපිට මෙච්චර ලූබැටගෙන ඉන්න තරම් ආදරේ අපි කොච්චර සුවිශේෂ අපි කොච්චර වදිනවලුන් වහන්සේට කොට අපරාධ කියලා බලන්න එක මොහොතක් හිතලා බලන්න ඇස් දෙක වහගෙන වැඩේ කරන්න අපි ඇත්තටම උන්වහන්සේට නෑ නේ මෙච්චර වදින්නේ නෑ ඉතාලෙන් බද්ද අපි අපි කවුද දුවිලි කියලා කිව්වනේ දුවිලි නැහැ ඉන්න අපි කවුද ඔය ප්‍රශ්නේම තිබුණා ඩාවිඩ් නැහැ ගීතාවලිය අද බලන්න ගීතාවලිය අදේ මොකද්ද කියන්නේ ඩාවිඩ් රජ මොනවද කියන්නේ අදේ තුන හalleluya what is man that you are mindful of මොකද අපි තුන කියන්නේ සුවතිය ඉනිවැඩේ වූ ඔබගේ අවස්ථාවක් ඔබ පිළිදෙව් සඳහා තාරකාත් බලා කල්පනා කරන කල ඔබ මනුෂ්‍යයා සිහි කිරීමට ඔහු කවරෙක්ද ඔබ මනුෂ්‍ය පුත්‍රයා සැලකීමට ඔහු කවරෙක්ද ඔබ මට කිව්ව දේ තමයි මට කිව්ව දේ තමයි මම මා ගැන මෙච්චර සලකන්න තකන්න මම කවුද ඊළඟ පදේ කියන්නේ දුර මොකද්ද කියන්නේ ඔබ ඔබ දෙවියන් වහන්සේට මදක් පමණ පහත් කොට සෑදුසේක හල්ලියා ආය කැහුන්න ඔබ ඔබ දෙවියන් වහන්සේට මදක් පමණ පහත් කොට සෑදුසේක ආමෙන් ඒක බාරගත් ආයක ඒක ක්‍රියා කරන දෙවියන් වහන්සේට පමණක් මදක් පහත් කොට අපිව මරලා තියෙන බලු ඇත්තද නැද්ද කියනෝ ජෙනසිස් එකේ උත්පත්ති පදයේ 127 කොහොමද කියන්නේ උත්පත්ති පදයේ 127 මොකද්ද කියන්නේ
हालेलुया चक्कर बेलने දෙවියන් වහන්සේ තමන් ස්වරූපේ මනුෂ්‍ය මනුෂ්‍ය ඔව් දෙවියන් වහන්සේ තමන් ස්වරූපේ කාදවල තියනේ මනුෂ්‍ය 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 ඒක තමයි බෙත් හොලන් ඒක තමයි උන්වහන්සේ සියලු මනුෂ්‍යතාවින්ගේ වාසස්ථාන සීමාලිමුණ මුළු පොළොව තලයේ වාසයකට පිටස එක්කෙනෙකුගේ ඔවුන් මනුෂ්‍යකට හරිදලා හරිදලා එක්කෙනෙක්ගේ මැව්වේ ඒ එක්කෙනාව නාලා තියෙන කාගේ ස්වරූපය අනවද देशना करण उच्चर देवर पंडित का किए ना ना वो कोमल मां विशेष बन कोमल आप विशेष बन दिव्य मां कुमार दे विशेष बने दिव्य मां सम्राम सीकरने दिव्य मां कुमार दे विशेष बने मंगेराजी योजना बल
ස්වර් ක්‍රියාපද 10 24 කියනවා ස්වර්ගයට පොළොවටත් ස්වාමීව දෙවියන් වහන්සේ අතින් සාදන ලද මාලිගාවල නොවසන සේක එතනම කියනවා මොකද්ද කියන්නේ කිසි දෙයකින් උනාසේ කියනවා උන්වහන්සේ යම් දෙයකින් අඩුකමක් ඇති කෙනෙකු මෙන් මනුෂ්‍යයන්ගේ අත්වලින් උපස්ථාන ලැබ දැන් මෙවුන්කාර දෙවියන් වහන්සේට අඩුපාඩුක් තියෙන්න පුළුවන් අවශ්‍යතාවයක් එහෙම නැත්තම් හිඟකමක් තියෙන්න පුළුවන් සර්ව පරාක්‍රම සර්ව බලධාරී omnipotent omniscient සියල්ල දන්නවා සියල්ල ආ එහෙම දෙන්න අඩුපාඩුක් තියෙන්න පුළුවන් කෙනෙක් දැන් මාන්තික දැන් මාසයෙන් කතා කරන්නේ බැල කියනවා අඩුපාඩුවක් තියෙන්න දෙන්න බැලේ හිඟකමක් තියෙද නැහැ මම කියලා තියෙනවා මම කියනවා තියෙනයි යොහන් පොතේ 4 23 නම් Glory to the name of Jesus. Hallelujah. Oh, la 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 la. Oh, thank you, Jesus. Oh, bless you, Lord. Mokada kiyanne Jesus wahanse mai lekiyanne. Mokada kiyanne? Nomak sada namaskara karanan visin aathmayenga sada kaminda piyanan wahanseyata namaskara karana kaalaya paminenne. Danatama pamina thibe. Mam nisada piyanan wahanse tamanta namaskara karannan bana මම කියනවා ජීව කියාගාරයේ අපෝතිම ස්වභාවයේ ලැබෙන සත්‍යමාසා. හාලෙලුයා. කැමති නෑ. එහෙම කිව්වම පොඩි පොඩක් ජලස්. දිව්‍යන් වහන්සේට ඕන කරලා තියනවා කිරිවැඥාගාරයේ අපෝස්තික ස්වභාවයේ සෙනඟ මගේ සෙනඟ. ආමේන්. හාලෙලුයා. Thank you Father. මොකද? ඇයි? ඇයියේ මන්ද මන්ද ආත්මයෙන් සාසලෙන් නමස්කාරය හොරි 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 ලෝරි කිසලේ මජිස මන් දන්නේ මට අනිත් එක තවසේ ඉන්නේ මොකක් වන්න ඕනේ මම මේ සභාවට නැවත එන්න පටන් ගත්තාම මම කියන්නේ තුක්කෝ කටට දාන සන පුතා අපේ කිව අන්කල් නව් යු මස්ට් ජොයින් ද ෆයිට් මේ පුතා කියන්නේ මම ඇත්ත වශයෙන්ම කාරණා දෙකකට එක් බෑගු ප්‍රධාන කාරණාව මම මෙයා දන්නේ මෙන්න මේ කාලේ නම් මෙන්න මෙහෙම ගහනවා මොකද්ද අක්කු පොකු ඩක්කු පොකු ඩුම් ඩුම් කාර ඒ කාලේ එහෙම හරි මේ මෙයාමයි මෙයාමයි ඉතින් මට කරතේ මම කරතේ මොකද දන්නේ මම තමයි කීබෝඩ් ගන්න හරි කොමාරයා මාව දරාගත්තේ විසකට පාස්ටර්ලා සිස්ලා මූත් කිව්වේ නෑ හරි ලස්සනට මාව පිළිගත්තා ඒ කාලේ තාමත් දෙනවා ආමේ නම් ඔව් එතකොට දැන් මෙහෙම කරපු කෙනා අද මම කියන්නේ මේ රහස මම තරුණ කාලේ නම් උඩා කාලේ නම් හින්දි චිත්‍රපට සංගීතය හරි අසනවා මගේ ෆේවරිට් සංගීතය මම චිත්‍රපටයේ සමහර ඒව බලලා තිනා 5-6 සැරයක් මෙන්න මේ ගීත අහන්න විතරක් ගීත රස විඳින්න විතරක් මට වදිනවා ඒ මියුසික් එක මට බාහම තේරෙන්නේ නැහැ තේරුනේ නැහැ යාන්තම් එහෙම මේ නමු ඒ භාෂාව තේරෙන්නේ නැති හින්දා මට සංගීතය හොඳ නැහැ කියලා වදිනවා මට අහේනවා මියුසික් within music හල්ලුවේ හල්ලුවේ ඒ කියන්නේ සංගීතයේ අනවරේ ඒක ඇතුලේ තවත් සංගීතයක් අන්න උදාහරණ. ඔබ හොඳට කන්දිල වල. සමහරවිට ප්‍රසන්න සාදේ. මට ඒක හරියට වටිනවා. අද ක්ලිපර් පාදලක ගනන්නේ තනියම නෙමෙයි. ඕකේ සයක. මම වාදනය කරන්නේ තනියම නෙමෙයි. මේකම සාකි දරන්න ඕනේ. මම උතන්ට ආවම. ඒ ගීතිකාවත් එක්ක යන. බෑග්ග්‍රවුන්ඩ් මියුසික්
ඒ කාලේ ඔය නෞෂාඩ්ලා ඔය ඔය නෙක් නෙක් නවුදා නම් දරපු පහ සංගීත වේදිකෝ එතකොට ආ අපි දන්න ඔය එතන ප්‍රේමසිරි කේමදා අන්න ඒ වගේ යුරෝ වගේසි හරි මේ මේ පුතා දාන්න හරි ඒ අය ගහන්නේ මිනිස්සු මොහොනේ කරලා ආයි සත්‍යයක් කියන්නේ ඒ මිනිස්සු මේ මේ ඒගොල්ලෝ කොන්සර්ට් උනේ පස්සේ අපුඩි ගහන්නේ අපුඩි ගහන්නේ අපුඩි ගහන්න බෑ ඒගොල්ලෝ මොහොනේ අපි නම් අපුඩි ගහනවා මොකද අපි සුද්ධාත්මන් එක්ක මේ ඩිෆර් ප්ලේ කරන අපි ඉන්නේ එම නිසා අපි අපුඩි ගහන්න බුණා ආයි සම්මතවන්සේ අපු මොහොනේ කරන්නේ නැහැ නමුත් අපිට අපි කරන්නේ ඕනම කියන්නේ මේ හින්දා මං ගො පුතා මම එන්නේ නැහැ කොහෙද reason number 1 ඒ පරිණ දෙයතු දෙවෙනි හේතුව මම හරි selfish මම හරි ආත්මහත්ක මොකද මට මුලින්ම කඳේ මේ මගේ රසවින්දනයේ තියලා හදලා ආත්මික වින්දනයේ තියලා හදලා මෙතෙන් ඩයලා මේ මොබන්න මමනේ මාරුනේ ඉන්නේ ඒක මට හරි අවශ්‍ය ලායක රත්යක් ඒක නිසා මම කිව්වා අනේ පුතේ අපි කිසිනම් හේතු එක දුලා ගන්න හරි කරමු එතකන් එතකන් ඔයා ඔතන මම මෙතන කියන්නේ බොහොම ආදරෙන් අහා අන්කල් යු හෙල්ප් මී වෙනව යු කැන් හරිද ඉතින් අර පුතේ පුතේ තමයි කරනවා නමුත් මියුසික් පැත්තෙන් නම් මට කිට්ටු වෙනවා මම සෝනිනාස් කොහොමද ස්තුති කරන්න මේවා ජීවමාන සාක්ෂි අපි විඩා ගන්න ඕනේ අපේ ජීවිත වලට එකක් හරිද එතකොට ඒ එක එතකොට අනිත් එක තමයි අපි තමයි ඒක හිතුවා මම දැන් ඉෆෙක්ට් ආ හරි හරි මොකද මම කියන්නේ ජර්මන් විසනා මේ කොහොමද මොනවද කියලා උන්වහන්සේ කියනවා උන්වහන්සේ අපි මත තාමත් අනන්ත ඉස්තර යෝජනා සැලසුම් අපි මේ ආරම්භ අරමුණු සැලසුම් කරලා තිනවා මේ ලෝකයේ ආරම්භ වෙන්න කවුද පිළිගන්න කියලා පිළිගන්න අපි හම්බෙන් ආපු අය නෙමේ අපි ඇක්සිඩන්ට් නෙමේ අපි අනාථ අය නෙමේ අප පිළිගන්න අපේ මවුන් කාර්තුමා තම අනර්ග සැලසුම් යෝජනා Thank you father මම පුළුවන් thank you කියන්න මොකද ඒවත් ගුණ නැත්තම් මේක ගැන මම හරි දන්නේ නැත්තම් මම කොහෙද ගියේ ඕල් ද ආපනිසා උන්වහන්සේ සුන්දරනා මොකද අපි ජීවිතේ අපි හැව කෙනෙක්ම මෞරුස බිහිවෙන්න පෙර උන්වහන්සේ අප පිළිබඳ බ්ලූ print එක ඇඳලායි Hallelujah මොකද රූපින් දෙක මම අදහස් කරන්නේ ආකිටෙක්ස් ලයින් නැත්නම් රූප නිර්මාණ ශිල්පී ඒගොල්ලෝ යා හදන්න ඉස්සෙල්ලා හැම ඩීටේල් එක ගන්නම මේ බුදු ආසෙත් ගන්න එතකොට ඒ බ්ලූ print එක අපේ ජීවිතවල උන්වහන්සේ නිර්මාණය කළේ කවදද යෝගයේ අතිවාරම් බුදුන් නම් හිතා ගන්න පුළුවන් නම් හිතා ගන්න අදහා ගන්න අදහා ගත්තොත් ඒ දේ ඔබට ක්‍රියාත්මක වෙනවා බල දරනවා ආමෙන් ආමෙන් එතකොට ඒ අනුව උන්වහන්සේ මොකද කියන්නේ පිළිපුණේගේ හය කියන මොකද කියන්නේ පිළිපුණේගේ හය කියනවා අපේ ජීවිතවල නැත්තම් අපේ he who began the good work in us අපේ ජීවිතයේ යහපත් කාර්ය ඉෂ්ට කිරීම ආරම්භ කර උන්වහන්සේ එය සම්පූර්ණ කරලා මිසක් ආපස්ස බලන්නේ නැහැ. මේවා තමයි අපි කැලෙන්න ඕනේ. වැරද ගන්න. මේවා තමයි අපේ ජීවිතේ මොන කුණාටුවාවත් ඡන්ද මාර්ථයාවත් අපි සැලෙන්නේ නැති වෙන්නේ. මෙන්න මේ පොරොන්දු අපේ ජීවිතේ තියනවා නම් බලන්න ෆිලිප්පි 2:10 මොකද කියලා. මේ වචනෙන් මෙන්න වැඩි ගොඩාක් සාක්ෂි තියෙනවා සාධක තියෙනවා සනාථ කරන්න ගා බෙලා දෙන ප්‍රශ්නයක් තියෙනවා එහෙමනම් අපිට හැම කෙනෙකුටම සාර්ථකයක් තියෙනවද ලක්වාදී ඇතුළු හරි ස්වාමීන් වහන්සේ අපිට ක්‍රියා කරනවා අපිට සාර්ථකයක් තියෙන්න ඕනේ ස්වාමීන් වහන්සේ අප
එක්ක අප සමග අපේ අතින් අල්ලගෙන Thank you Father Hallelujah එතකොට මොකද ගීතාලි විස්තර කියන්නේ සම්මිදානෝ මාගේ මඩ හිලක් නැත මොනවාද අපි මොන தත්ත්වෙ හිටියත් උන්වහන්සේ අපේ වාතාවරින් නැහැ කියලා ඉතාමත් පැහැදිලිව කියනවා හරි දැන් මට කියන්න බලා ඉතාම කෙටියෙන් අපිට යම් කිසි විදියට දෙගිඩියාවක් කියන මේ ගැන අපි පෙරලගම ගීතාවලිය අහනවා අපි කොහෙද ඉන්නේ අපි தත්ත්වෙ මොකද්ද අපි කොහෙද ස්ථානගත වෙලා තියෙන්නේ මේ ගීතාවම කෙටියෙන් අපෝරා බෙරගමු මොකද්ද මේ වචනේ අපිට කියන්නේ අපි කොහෙද ඉන්නේ කියන්නේ හල්ලුයා හල්ලුයා කියන්නේ හල්ලුයා නාමෙන් මාස්ටර් මොකද්ද කියන්නේ බාන ගිතාරේ අනුවේගේ මහෞත්තම යානන්ගේ රහස්ථානයේ වසන තැනදී සරු පරාක්‍රම යානන්ගේ සෙවණෙහි වාසය කරන්නේය කොටගෙන රහස්ථානයක අපි ඒ කියන්නේ අපි කොච්චර සුවිශේෂද කියනවා නම් උන්වහන්සේ අපව සංගවල දිනවා රහස්ථානයක හල්ලුයා ඒ කියන්නේ ලෝකයට දෙන්නේ නැහැ ලෝකයට වැටෙන්නේ නැහැ මේක කිව්වේ ගිතාවලියේ අනු එක අපි කියමු මන්නේ උස්මේ කියලා ඉතින් අපි කොහොමද මේක අපිට අදාළ කරන්නේ අපේ රහස්ථානය මොකක්ද නව කිස්මේ රහස්ථානය මොකක්ද මට අවබෝධ වෙලා තියෙන හැටියට ක්‍රිස්තුස් වහන්සේගේ සිරුර ආමේ හල්ලුයා හල්ලුයා මම දන්නේ නැහැ පරමෝත්තමයන්ගේ මාස්නේ මහේෂ මොකද සරපරාතවයේ සෙවණ රාස්ථාන මම දන්නේ එකම රාස්ථානයයි බුදු සිදුවීමෙන් මාව ආවගෙනලා සෑම නපුරකින්ම උන්වහන්සේ මාව ආරක්ෂා කරගෙන ඒ රාස්ථානේ මාව ත්‍යාගෙන යනවා එතකොට මේ පොරොන්දු හැම එකක්ම මට වැඩ කරනවා උන්වහන්සේ මාගේ රක්ෂස්ථානය වෙනවා උන්වහන්සේ මාගේ බලගොඩුව වෙනවා මා විශ්වාස කරන මාගේ දිව්‍යන් වහන්සේ පක්ෂි වත්තාගේ මලපති මාව සෑම වසංගතියෙක්ම සෑම උදුරුකින්ම ආරක්ෂා කරගන්නවා. එහෙම නැත්නම් මට අද ඔෆිස් එකට යන්න බැහැ. මොකද ඒ සහතික තියෙන්නේ නැහැ මට අද. උදේට පිටත් වෙලා පිඹගෙන යන්නේ නැහැ මම කොහොමද ඉමින් යන්නේ. නමුත් ඉබේම මේ පැඩල් එක පෑගෙන මොකද මගේ පිටිපස්සෙන් එන කෙනා මාව එනවා උනන්දු කරනවා. හරිද? ගැත්ත දබට යන ගහනවා හරි ඉතින් මට පොඩ්ඩක් පා ගන්නවා නමුත් පා ගන්න බෑ එහෙන් දානවා මෙහෙන් දානවා එතකොට මට නොඑක් විදිහේ අන්‍ය භාෂාවක් මතක් වෙනවා ඒ වුණාට ස්වාමීන් වහන්සේ මට කියලා දෙන එකම දෙයයි බ්ලෙස් ගෝස් ටු පර්සෙකියුට් යූ මට පීඩා කරන්නට අනේ පීඩා කරන්නට ආශිර්වාද ඔයිටට පීඩාවක් නම් අත්තම කියනවා නම් පීඩාවල පීඩාවන්ගේ පීඩාවන්ගේ අම්මා අතෝෂේ ඒ දෙන්නේ අපි කොච්චර සාන්ත දාන්තව ස්වාමීන් වහන්සේ තුති ගී ගයමින් ඊ හඬ නගමින් ප්‍රශංසා කරමින් මේ අපි යනවා බූම් නිකන් නෙමෙයි ලේන දැන් ඒව තව හොඳයි ඒ මිනිස්සුන්ට බාරවල් මේ අපේ වාහනේ දෙන්නේ නැහැ මගේ වාහනේ ඇත්තටම මේ සයිස් එකට ඒකට වඩා මාව මේ පිටේ පත් කරන අර දීපර් දීපර් කියන්නේ නේද? ගහ පාට දීප පාට රතු පාට මොන මොන පාට ඒව පාරේ පිළිලා ඒව එන්නේ පොලිමට. දැන් මට ඕඩේ කරන්න බැහැ. ඕඩේ කරන්න බැහැ පොලිමට. ඉතින් මම පස්සෙම කර ගන්න. ඔයේ ඉන්නේ අවශ්‍ය. එතකොට මොකද කියන්නේ? මගේ බ්ලඩ් ප්‍රෙෂර් එක පොලිමට. සෝරි ප්‍රෙෂර් එකට මූත් වෙන්නේ නැහැ. දැන් මම ගන්නේ බ්ලඩ් එක පොඩ්ඩක් බොයිල් වෙනවා. එන්ජින් එකත් බොයිල් වෙනවා. එන්ජින් එක මගේ මේකත් බොයිල් වෙනවා. ඇයි නමුත් නමුත් සෝමිවන්සේගේ අවවාදයේ අනුශාසනා පිළිගන්න මොකද වෙන්නේ? I bless those who persecute me. මාපිකම බුදුන. ආමේ. හල්ලුයා. ලොකුම බුදුන්ට. එන්ජිමර් දාන්න බෑ බුදුන්ට. අපි එන්ජිමර්ට දාන්න පුළුවන්. ඒක කිව්වොත් මගේ ප්‍රශ්නේ නෑ. Thank you Father. ඒක කිව්වොත් සෝමි bless that person. Bless that cycle. මේ ස්ටේෂන් මා ත්‍රිවිලරි මොටසයිකල්. ඒ දෙන්න මට නැගේ වෙලෙක. මම මේ පැත්ත බලාගෙන මේ කෝඩේ කරන්නේ මෙහෙන් ගන්න. ඔය මම මේ පැත්ත කරන්නේ මේ මට මගේ පයිලට් කොහොම පයිලට්? පයිලට් කියන බලාගෙන. ඒතර මගේ කන්සන්ට්‍රේෂන් එක හෙත් තියෙනවද මෙහෙත් තියෙනවද? අයියෝ ස්වාමීගේ වාසිය තමයි මාව එළවන්නේ. මාව එළවගෙන යන්නේ. එතන ඩ්‍රයිව් කරන්නේ. මම දැන් මම නෙමෙයි ඩ්‍රයිව් කරන්නේ. ඒක නම් මට ෂුවර්.
එන්ඩර්ලා ඉන්නවා ඩෙෆිනිට්ලි ඉන්නවා සුරු දූතයන් එක කියනවා සහ 91 අනිවාර්යයෙන්ම වැඩ කරනවා අපිට හරිද මම මේ මේක ගෙනාවත් ඉතාමත්ම සරල විදිහට නම් දුන්නා කි වැඩ කරා අපේ මාස් හැලෙලුයා ලක්ෂණව अंतिम ස්වාමී වහන්සේ එතනින් නම් ගුවන් පාරමක් දාලා තමයි මාව ගන්න හැදුවේ. ඒක කොහොමද ඉන්නත් මම දැන්නේ අන්තිමට කොහොම හරි මේගොල්ලෝ වෙනාවට ගිහින් දාලා මම බරක් වෙලා. ඒක තමයි. කොහොම හරි 1 piece. ඒ කියන්නේ සිංහලෙන් කියනවා 1 piece. හරි? ඔය 1 piece එහෙම කියන්නේ. හරි. එතකොට දැන් මම කියන්න හදන්නේ මේ අපිව නිරන්තරයෙන් මොහොතේ මොහොත වුණාන්සේ ඉස්සරහට ඉදිරියට හසුරුවනවා. මේක වැඩි දුක සම්පතක් මත මේක වැඩි මොකද්ද තියෙන වාස්තුව මේක වැඩි අනර්ග දෙයක් තියනවාද අවස්තරේ වැළවෙන්න අපිට ඇත්තටම දකින්න තියෙන දේශයේ තියෙනා වූ අසහනයද එහෙම නැත්නම් මකරහාදද නොයෙක් නොයෙක් ඉන්නේ මේ බයිබලේ කැටි පව් තියෙනවා මේ මම දන්නේ බයිබලේ කියන්නේ කියලා බාප නමුත් අද දැන් මොන හෙඩ්ලයින්ස් අයියෝ අර පාපාසකින් එහෙම ඉන්න වාතාවරණයකදී අපි රාජස්ථානයේ ඉන්නවනේ ආමේන් හල්ලෙලුයා ඒක දෙයකට අපිට අත ගන්න බැහැ ආමේන් Thank you master ස්වාමීන් වහන්සේගේ මේ ආර්යයේ ප්‍රේම ආමේන් හල්ලෙලුයා මේ හරියට අර ඉන්සිඩන්ට් එක ස්වාමීන් වහන්සේ අපි ඉන්සිඩන්ට් වාරික කරන ගන්න ඉන්සිඩන්ට් කරනවා ඒක අපි උන්වහන්සේගේ ආදී වෙලා ආමේන් වෙන කෙනෙකුට වෙන දෙයකට ඇතුළට යන්න අතෝෂයෙන් මේක මම අත්දැකලා පුද්ගලිකව. ඉතින් මම මේ ප්‍රකාශ කරමින් සිටින්නේ ස්වාමීන් වහන්සේට ස්තුති කියනවා. නන්රි අප්පා Stuti Abba, Stuti Abba, we are here. Stuti Abba, Stuti Abba, we are here. Thank you, Jesus. Thank you, Jesus. Thank you, Jesus. प्रीति තුටි දෙන හරවන්න අපිට විතරම කියනවා කොයිද ආවත් කොයිද වුවත් ස්වාමින්ට ස්තුති කරා ආමෙන් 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 ඉතින් අපි ටැග් ගන්න කියන්නේ ස්වාමින් මාසයට ස්තුති දෙන්න ඕනේ ස්තුති ගී ගයන්න ඕනේ එතකොට තමයි ආපතුල මෙයා කරන දෙවන ආංශයෙන්ගේ සුවිශේෂ සෙනඟක් කියලා අනිත් කාට දැනගන්න ඕනේ මට මේ අවස්ථාවේදී බොහෝ දවස්කා කරන්න තියෙනවා දැන් මේ සුවිශේෂ සෙනඟට කොහොමද අපි මේ ජයග්‍රාහක ජීවිතය ගත කරන්න කියන එක මට අද කියන්න බෑ ඒක තවත් පාඩම ඒකට තව දවසක් පුළුවන් පාලකතුමා නැවත වරක් මට අවස්ථාව දෙන්නලා මම කියනවා කොහොමද දේව වචනේ පොරොන්දු අනු අපි මේ අපට එල්ලවන නපුරාගේ ඊ නිමෙ ඊ ඒ සියල්ලට අපි දෙන ප්‍රතිචාරය අපි දෙන විෂනාශකය අපි දෙන ඒ ඇන්ටිඩෝට් එක මොකද්ද කියලා දේව වචනේ කියන්න ගියාම මට අතර තව පැයක් අවශ්‍යයි මේ අපිට එන හැම පිටින් එකකටම උන්වහන්සේ සහාය දෙනවා දේව වචනේ කියනවා
My sufficiency is in Christ's sufficiency. आगे स्वाम पोषण है क्रिस्तु स्वाम से के स्वाम पोषण माय सफिशिएंसी इज इन क्राइस्ट सफिशिएंसी यानी मगे सफिशिएंसी मगे अवश्य देवल से सबई में क्रिस्तु स्वाम से तुली कर दिया කවදාකවත් උන්වහන්සේ මට කාලෙක ඉන්න දෙන්නේ නැහැ. කවදාකවත් උන්වහන්සේ මට ක්ලාන්ත වෙන්න දෙන්නේ නැහැ. කවදාකවත් උන්වහන්සේ මට අධෛර්ය වෙන්න දෙන්නේ නැහැ. කවදාකවත් උන්වහන්සේ මාව ඒ අඳුරු ස්ථානයේ තියන්නේ නැහැ. මට ඒක ලස්සනට කියන්න මේ අවස්ථාවේදී උන්වහන්සේ ලස්සනට කියන්න උන්වහන්සේ මට මේ ජීවිතේ දුන්නා මම හිතන්නේ අපිට මේක අපි නැගිටලා මේක සාභාගී වෙන්න अब सामग्र संबंध अंतर्जाले
සහෝදර සහෝදරයන්ට එලෙසම ඔබ වහන්සේ මේ සහාය දෙලිසා සංසාර කරනවා නැවත අපි වාග්යවන්ත සෙනගක් කියලා අපි ස්වාමීන් වහන්සේට